කීප දෙනෙක් අහලා තිබ්බා මේ IMF එක ආවට මාකට් එක අප්වුඩ් නැත්තේ ඇයි කියලා. ඉතින් මට හිතුණා මේ හේතු කාරණා තුනක් ඔයගොල්ලන්ට දක්වන්න. Three factors why the market was not going up even though we got the IMF, right? එතකොට එකක් පළවෙනි එක තමයි ඔයගොල්ලන් concept එකක් දන්නවද දන්නේ ගොඩක් අය use කරන එකක් තමයි buy on rumor sell on news කියන concept එක. එතකොට buy on rumor sell on news කියන්නේ මේ IMF එක ලැබෙනවා කියලා rumor එකක් කියලා සමහර කට්ටිය මේක හරියට හොයලා බලලා හරි ඒකට කියන්නේ හරි news එක ලබා ගත්තන් පස්සේ ඒගොල්ලෝ buy කරගන්නවා, right? අපි දැක්ක දෙයක් තමයි දැන් සම්පත් බැංක් රුපියල් 30 ඉඳන් 50ට විතර ගියා. ඒතකොට කමර්ෂල් බැංක් 50 තිබ්බ එක 72 වගේ ලෙවල් එකට ගියා. බැංකින් සෙක්ටර් ස්ටැබිලිටි එකකුත් ආවා. ඒ හින්දා තමයි අපි දැක්ක දේ තමයි සමහර අයලා හොඳට ගේන් එකක් ගත්තා. ඒක තමයි buy on rumor sell on news. ඒතකොට news එක එනවත් එක්ක වික්කා. ඒ පළවෙනි කාරණාව why market didn't go when IMF came. දෙවෙනි කාරණාව තමයි මේ පොලි අනුපාතය interest rate එක. interest rate එක තාම උඩ මට්ටමක තියෙනකොට මතකයි 6% 7% තියෙනකොට තමයි ඔය හොඳ සමහර ස්ටොක්ස් ටික හොඳ ලෙවල් එකකට ට්‍රේඩ් වුණේ. එතකොට මේ interest rate එක T-bill rate එක 34 35 තිබ්බ එක හෙමින් දැන් 24 වගේ ලෙවල් එකට ඇවිල්ලා තියෙනවා. මේ T-bill rate එක පොඩ්ඩක් තව චුට්ටක් අඩු වෙන්න ඕනේ. right? එතකොට පොඩ්ඩක් අඩු වුණාන් පස්සේ FDs දාලා තියෙන කට්ටියගේ සල්ලි ටික හෙමින් මාකට් එකට එන්න පටන් ගන්නවා. සහ margin providers ලා margin දෙන්න පටන් ගන්නවා. right? ඒක තමයි අපි හඳුන්වන්නේ interest rate fact එක. එතකොට interest rate fact එක දිහා බලාගෙන ඉන්න ඕනේ. right? අපිට එකපාරට interest rate කොයි වෙලාවෙ මේ වේද කියලා අපිට කියන්න අමාරුයි. හැබැයි ඒක සිද්ධ වෙනවා. right? එතකොට ඒ second fact එක. එතකොට ඊළඟ fact එක third fact එක තමයි මේ මිනිස්සු ගාව people don't have money. right? Retailers don't have money. They are using the money for consumption. ලංකාවේ ඉන්න කට්ටිය බයක් තියෙනවා. ඒ කියන්නේ කොටස් වෙන පොළට වඩා තමන්ගේ එදිනෙදා ජීවිතයට ගත කරන්න වියදම් කරන්න තියෙන සල්ලි, right? ඒවා ටිකක් මදි වෙලා තියෙනවා. ඉතින් that's another factor. ඒකට ඒගොල්ලෝ මාකට් එකේ ඇවිල්ලා ට්‍රේඩ් කරන්න පටන් ගන්නවා. right? ඒක gradually ඒගොල්ලෝ දකි දැන් business දේවල් පටන් ගන්නවා. consumption පටන් ගන්නවා. එතකොට රටේ ආර්ථිකය පොඩ ස්ථාවර වෙන්න පටන් ගන්නවා. එතකොට excess income, excess money තියෙනවා to counter the stock market. ඉතින් stock market එකේ මේ තුන පළවෙනි එකේ නම් buy on rumor sell on news කියන වලට පැහැදිලි. interest rate fact එක තමයි හුඟක් බලපාන සාධක. ඉතින් මම දකින දේ තමයි මේ අවුරුදු නිවාඩුවත් එක්ක මේ කාලෙදි ගොඩක් අය ට්‍රිප් යනවා, විනෝද වෙනවා, overseas යනවා, ලංකාවේ මේ enjoy කරන්න යනවා families එක්ක. එතකොට ඒ සල්ලි ටික මාකට් එකේ එන්නේ නැහැ. හරි ඩල් මාකට් එකක්. especially institutional fund managers ලා නිවාඩු ගත කරලා ඇවිල්ලා ඉන්නේ. එතකොට ඒගොල්ලෝ full relax එකේ ඉන්න දවස් මේ. එතකොට ඔයගොල්ලෝ බලයි මැයි මාසෙන් පස්සේ 2023 මාකට් අප් එකක් හරියට දකින්නට පුළුවන් වෙනවා කියලා තමයි මගේ උපකල්පනය. right? ඉතින් ඔබේ මතයත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඊට අමතරව බලන්න ඕන දේ තමයි ලංකාවේ හදිස්සියෙන් මං කියන්නේ වෙන්න පුළුවන් කියලා දේශපාලන අස්ථාවරත්වයක් ආවොත් මාකට් එක යන්නේත් නැහැ. ඒ නිසා මතක තියාගන්න දැන් ඔයගොල්ලෝ දැක්ක අරගලයක් ඇවිල්ලා ජනපතිතුමෙක් ලංකාවෙන් එළෙව්වා. ඒ වගේ අවස්ථාවක මාකට් එක යයි කියලා බලාපොරොත්තු වෙන්න බෑ. ඒ නිසා තමන්ගේ තියෙන ඔක්කොම සල්ලි ටික ස්ටොක් මාකට් එකේ දාලා කන්න බොන තියෙන සල්ලි ටිකත් මාකට් එකේ දාලා හදිසියෙන් මාකට් එකේ හිර වුණොත් එතකොට ඔයගොල්ලන්ට ස්ටොක් මාකට් එකට බැනලා ඒකේ ඉන්න කටට බැනලා සාප කර ඉන්න වෙනවා. ඒ නිසා එහෙම කරන්න යන්න එපා. ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන් ප්‍රමාණයක් විතර ස්ටොක් මාකට් එකේ දාලා ආයෝජනය කරන්න මේක සුදුවක් විදිහට ගන්න එපා. right? ඉතින් මම මේ අනිත් වීඩියෝස් උත් බලන්න කියලා ආරාධනා කරනවා. ඒතකොට තවත් දැනුම අවබෝධය ඔයගොල්ලන්ට වැඩි වෙයි. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ පතමින් අද දිනට මම සමුගන්නවා. මම රොෂාන් ප්‍රනාන්දු MasterMind YouTube channel එක. ඔබ සියලු දෙනාටම ජය වේවා.